අප මහා කාරුණිකයාණන් වහන්සේ 20,000ක් පමණ මහ සඟරුවන පිරිවරාගෙන ස්වකීය ජාත භූමිය වූ හිමවත් පව්ව පාමුල පිහිටි සුන්දර කිඹුල්වත් පුරය බලා රජගහ නුවර වේළුවනේ සිට ගමන් නැරඹුවේ උතුම් මැදින් පොහෝ දිනකයි. උතුම් ශ්‍රී සම්බුද්ධත්වයෙන් දස මසක් ගිය තැන කාළුදායි මහරහතන් වහන්සේ ගාථා සැටකින් ඉතාමත්ම මනරම් විදිහට කිඹුල්වත් පුර ගමන ගැන වර්ණනාව කරනවා. පස්සේ තම පිය රජතුමා ඇතුළු ශාක්‍ය වංශිකයන්ටත් පිහිට වෙන්නට ඕනේ කියන කරුණාබර අදහසින් යුක්තව අපගේ මහා කාරුණිකයාණන් වහන්සේ ශාක්‍ය ජනපදයේ බලා වැඩමවන්නට කටයුතු කරනවා. දිනකට යොදුන් 60 බැගින් දින 60කින් යොදුන් 60 මගක් ගෙවලා කිඹුල්වත් පුරයට වඩින උතුම් ගමන ආරම්භ වුණේ අද වගේ පින්බර මැදින් පොහොය දවසක. එවැනි ශාසනික වටිනාකම් රාශියකින් හෙබි මේ උතුම් මැදින් පොහොය දවසේ ඔබත් උපෝසථ සීලය සමාදන් වෙලා සීල සමාධි ප්‍රඥා වලින් ඔබේ ජීවිතය ආලෝකමත් කරගන්න.